දවසක්ම එක වගේ. නගරයත් එක්කම මිනිස්සුත් අවදි වෙනවා. තම තමන්ගේ ගමන් ආරම්භ කරනවා. විවිධ දේවල් වලට විවිධ සැලසුම් හදනවා. ඒවා ක්‍රියාත්මක කරනවා. ඒත් ජීවිතය කියන්නේ සෑම විටම සැලසුම් වලට අනුගත වන දෙයක් නෙමෙයි. සමහර දේවල් වෙනස් වෙන්නේ පෙර දැනුම් දීමක් නැතුවමයි. අපි පොඩ්ඩක්වත් සූදානම් නැති වෙලාවක හැමදේම වෙනස් වෙන්නත් හැමදේම නැති වෙන්නත් තියෙන ඉඩකඩ ඉතාමත් වැඩි. ඉතින් දවස ගෙවන්න ලෑස්ති වෙන බහුතරයක් දෙනා අතරේ ඔයා ලෑස්ති වෙන්න ඕනේ ඔයාගේ අනාගතයට. මම ප්‍රදීප් ලියනගේ. දශකයකට වඩා වැඩි කාලයක් පුරාවට රක්ෂණ ක්ෂේත්‍රයේ විවිධ සේවාදායකයන් සමග ගනුදෙනු කරලා මම සූදානමින් ඉන්නවා මම ලබාගත දැනුම ඔබත් සමග බෙදා ගන්න. මගේ දක්ෂතාවය විසින් මාව ජාතික තලයේ විතරක් නෙමෙයි ජාත්‍යන්තර මට්ටමින් පවා පිළිගැනීමක් තියෙන වෘත්තිකයෙක් බවට පත් කරලා තියෙනවා. ඇෆිනිටි වගේ රක්ෂණ ක්‍රම හඳුන්වා දෙමින් ඇමරිකාවේ MDRT සාමාජිකත්වය දෙවතාවක් දිනා ගනිමින් ඊට අමතරව කණ්ඩායම් සහ පුද්ගල කළමනාකරණ භූමිකාව තුළ දෙස් විදෙස් සම්මානයන් රාශියක් ලබා ගැනීමටත් මට හැකියාව ලැබී තිබෙනවා. අපිට නිරන්තරයෙන් අහන්න දකින්න ලැබෙන විවිධාකාරයේ විපත්, ලෙඩ රෝග සහ ආපදා තත්ත්වයන් නිසා මම තේරුම් ගත දෙයක් තමයි අපි කොච්චර මහන්සි වුණත්, කොච්චර කැපවීමෙන් වැඩ කරත් ජීවිතය කියන්නේ අවදානම් වලින් පිරුණු තැනක්. අපි හිතන් ඉන්න අනාගතය ඇතුලේ අපි නොදකින අනාගතයක් තියෙනවා. අන්න එතනදි තමයි අපිට ඇෂුරන්ස් එකක් අවශ්‍ය වෙන්නේ. අවදානමක් ඇති වුණාට පස්සේ විශ්වාසය ගොඩනගනවා කියන එක කරන්න බැරි දෙයක්. ඒ නිසා ඔයාගේ අනාගතය අහම්බයක් වෙන්න නොදී විශ්වාසයෙන් යුක්තව ගොඩනගන්න මගෙත් එක්ක එකතු වෙන්න.